ආලෝක කළ රන්වන් සූර්යයා සේ බබළන ලොවුතුරු දම් රජුනි, සකල ක්ලේශයන් දුරු කළ ඔබ වහන්සේගේ ඒ උතුම් බෝධි ගුණයට මාගේ නැමදුම වේවා. මේ මුළු රැය ගෙවෙන අතුරු කිසිදු උපද්‍රවයක් නොම වේවා. කිසිදු අන්තරායක් නොම වේවා. ඔබ වහන්සේගේ අනන්ත වූ බුදු ගුණයෙන් මට ආරක්ෂාවම වේවා. මේ උතුම් මෝර පිරිතේ බල මහිමය දසත විහිදේවා. සැමසිත් සුවපත් වේවා. සැමසත් ආරක්ෂා කරත්වා. අපේතයං චක්ඛු මා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්පභාසෝ තං නමස්සාමි හරිස්ස වන්නං පඨවිප්පභාසං තයජ්ජ ගුත්තා විහරේ මුරත්තිං යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මං පාලයන්තු. නමත්ථු බුද්ධානං නමත්ථු බෝධියා නමෝ විමුත්තානං නමෝ විමුත්තියා. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ වාසම කප්පීති. පතුරුවා රන් වන් රැස බබළුවා මේ පොළොවද ඇස් ඇති එකම රජු ලෙස හිරු මඬල බැස යන විට මහ පොළොව බබළුවන හිරු මඬල නුඹ වඳින්නෙමි මම. නුඹ විසින් සුරකින අපි මේ රැයද වසමු සුවසේ. හැම දහම් පරතෙර වැඩි යම් රහත් මුනිවරු සිටිත්නම් ඒ උතුම් මුනිවරු හට මාගේ වැඳුම වේවා. ඒ උතුම් මුනිවරුද මගේ දිවි සුරකිත්වා. සම්බුදුවරුන් හට මාගේ වැඳුම වේවා. සතර මඟ ඵල නුවණට මාගේ වැඳුම වේවා. උතුම් රහතුන් හට මාගේ වැඳුම වේවා. ඒ රහත් ඵලයට මාගේ වැඳුම වේවා. ඒ බෝසත් මොනරා මේ ලෙසින් පිරිත පවසා සුවසේ වාසය කළේමය. ඒතේන සච්චේන සුවත්ථි හෝතු. මේ සත්‍යානුභාවයෙන්। සැමට සෙත් වේවා..